අයිබෝන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා අදත් බාසුන්නාහේ YouTube channel එකට. අද මගේ වීඩියෝ එක ස්ලැබ් ගැන කරන වීඩියෝ මාලාවේ 9 වෙනි වීඩියෝ එක. මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොන්ක්‍රීට් එකක් දාන්න යොදා ගන්න ප්‍රධානම අමුද්‍රව්‍ය දෙක කොන්ක්‍රීට් එකකට ගැලපෙන විදිහට හරියට සකස් කරගන්නේ කොහොමද කියලා. ඒ අමුද්‍රව්‍ය දෙක තමයි වැලි සහ කොන්ක්‍රීට් ගල්. අපි වැලි ගොඩක් දුරට ස්ලැබ් එකක් දාන්න කිට්ටුනාට පස්සේ වැලි ගේන කෙනාට අපි කියනවා අපිට කොන්ක්‍රීට් එකට හරියන වැල්ලක් ගේන්න කියලා. එතකොට සමහරවිට යාගාව ඒ විදිහේ වැල්ලක් තිබුණොත් ඒක ගේන එහෙම නැත්නම් ඊට වඩා ගොරෝසු එකක් ගේනවා නැත්නම් ඊට වැඩිය ගොඩක් ගොරෝසු අඩු ඒ කියන්නේ ගොඩක් තුනී වැල්ලක් ගේනවා. ඉතින් එතකොට අපි කොන්ක්‍රීට් එක දාන්න ඔක්කොම ලෑස්ති කරලා සිමෙන්තිත් ගෙනහල්ලා තියෙන ඉඳ අපිට ගෙනාපු වැල්ලෙන් එහෙමම හොඳයි කියලා දාන්න වෙනවා. ඉතින් මම ඔයාලට යෝජනා කරනවා එහෙම කරන්න එපා. ගෙදර ප්‍රධාන ස්ලැබ් එක දානකොට එහෙම හදිසියෙ වැඩ කරන්න එපා. දවස් දෙක තුනකට කලින් වැලි යාඩ් එකට ගිහිල්ලා බාසුන්නහත් එක්ක හොඳට බලලා හීනිමත් නැති ගොරෝසුමත් නැති මධ්‍ය මට්ටමේ වැල්ලක් අරගෙන එන්න. අරගෙන ඇවිල්ලා අනිත් එක තමයි ඒක අනිවාර්යෙන් ගඟේ වැල්ලක් වෙන්නත් ඕනේ. ඇලේ වැලි ගේන්න එපා. මොකද අපි දන්න දෙයක් තමයි ඇලේ වැලි වල කබොක් කැට මිශ්‍රය. ඒ කියන්නේ ශක්තියෙන් අඩුයි. ගඟේ වැලි වල හොඳ කිරිවාන කැට තියෙන. කිරිවාන කැට ගොඩක් ශක්තියෙන් වැඩි. මම මේ ඔයාලට පෙන්වන්න හදන්නේ මෙන්න මෙතන ඔයාලා දකින්නේ මේ ගඟේ වැල්ලක් හැලුවට පස්සේ ඉතුරු වෙන කොටස්. මේ තියෙන හොඳ සුදු පාට තිරිවාන කැට. ඒ වගේ තමයි ඇලේ වැල්ලක් හැලුවට පස්සේ මෙන්න මේ වගේ කොටස් තමයි ඉතුරු වෙන්නේ මේ කබොක් කැට. මේවා හයිය නැහැ. ඉතින් මේ වගේ එකක් කොන්ක්‍රීට් එකට යනවට වැඩිය ඔයාලට තේරෙනවා මේ වගේ හයිය කැට කොන්ක්‍රීට් එකට ගියාම කොන්ක්‍රීට් එක ශක්තියෙන් වැඩි වෙනවා. ඉතින් එහෙනම් ඔයාලා කරන්න ඕනේ මේ වගේ හීනිත් නැති ගොරෝසුත් නැති මධ්‍යස්ථ වැල්ලක් ගෙනල්ලා මේක මිලිමීටර 4.8ක දැලකින් හලන්න ඕනේ. ඒ කියන්නේ 4.8ක. මේක නූල් වලින් කියනවා නම් නූල් එකමාරක්. මේක තමයි ඉංජිනේරු තාක්ෂණය අනුව කොන්ක්‍රීට් එකකට අවශ්‍ය කරන වැලි වල උපරිම ප්‍රමාණය. ඒ කියන්නේ මිලිමීටර 4.8 වැඩිය වැලි වල කැට තියෙන්න බෑ. එතනින් එහාට කැට තිබ්බොත් ඒක ගන්න කොන්ක්‍රීට් ගල් වෙනුවට තමයි ඒක ගන්න වෙන්නේ. අපිට කොන්ක්‍රීට් ගල් කියන්නේ 4.8 වැඩි නෙමෙයි. කොන්ක්‍රීට් ගල් අඟල් 3 කාල දක්වා තියෙනවා. 3 කාලෙන් පල්ලෙහා ඔක්කොම කොන්ක්‍රීට් ගල් විදිහට තමයි ගන්න. අපි මේ විදිහට හලන්න නැතුව වැලි එක කොන්ක්‍රීට් එකට දැම්මොත් මේ 4.8 වැඩි තියෙන ගල් කැටත් ඒ කොන්ක්‍රීට් එකට එකතු වෙලා එතකොට අර ගල් වැලි අතර අනුපාතය නිකම්ම වෙනස් වෙනවා. ඒ කියන්නේ කොන්ක්‍රීට් එකේ ප්‍රමිතිය එහෙමම බාල වෙනවා. එහෙනම් ඔයාලා කරන්න ඕන ප්‍රධානම දේ තමයි හොඳ පිරිසුදු වැල්ලක් තෝරගෙන කොන්ක්‍රීට් එක දාන්න දවස් දෙක තුනකට කලින් සයිට් එකට ගෙනහල්ලා ඒක මිලිමීටර 4.8ක දැලකින් හෝ එහෙම නැත්නම් අඩුම තරමේ අඟල් කාලේ කොට දැලකින් හරි මේක හලන්න ඕනේ. මේ වැලි හලන එකේ වාසි තවත් තියෙනවා. මේකේ තියන්න පුළුවන් දි รา පත් වෙච්ච ශාක කොටස් තියෙන්න පුළුවන්, සත්ව කොටස් තියෙන්න පුළුවන්, විවිධාකාර අපද්‍රව්‍ය තියෙන්න පුළුවන්. ඒ සියලුම අපද්‍රව්‍ය මේ වැලි වලින් අයින් වෙනවා. ඒවා කොන්ක්‍රීට් එකට එකතු වෙනක නතර වෙනවා. අනිත් ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි කොන්ක්‍රීට් ගල්. කොන්ක්‍රීට් ගල් තෝර ගන්නකොට අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. කොන්ක්‍රීට් ගල් සාම්පල් ටිකක් ගෙන්නගෙන අපි බලන්න ඕනේ අපිට කොන්ක්‍රීට් එකට ගැලපෙන විදිහට ඒ කොන්ක්‍රීට් ගල් තියෙනවද කියලා. ඇත්තටම කොන්ක්‍රීට් ගල් කැඩුවාම සමහර ගල් තියෙනවා ඒවා හයිය නැහැ. එතකොට මේවා කුඩු කරනකොට මේවා එච් රවුම් වෙනවා මෙන්න මේ වගේ. මේ තියෙන කෙරවලවල් රවුම් වෙච්ච කොන්ක්‍රීට් ගල්. මේක ඒ තරම්ම සුදුසු නෑ ස්ලැබ් එකක කොන්ක්‍රීට් එකක් දාන්න. මෙන්න මේ වගේ ගල් තමයි සුදුසු. මේ තියෙන්නේ. මේකේ මේ එච් රවුම් වෙලා නෑ. මේ ගල් වල කැපෙන සුළු ගතියක් තියෙනවා. මේ දාර ඊටමත් කැපෙන සුළු ගතියක් තියෙනවා. මේ ගල් තමයි කොන්ක්‍රීට් එකකට සුදුසු වෙන්නේ. ඔයගලන්ට ගල් ගොඩක් දිහා බැලුවාම පේනවා මෙන්න මේ ටිකක් මේක කළු පාට ගතියත් වැඩි. මේ ගල් ටික සුදු පාටයි. මේකේ ඔයාලට පේන මේ හැම එජ් එකක්ම රවුම් වෙලා තියෙන්නේ. මේක සිමෙන්ති වැලිත් එක්ක එකතු වෙලා මේ කොන්ක්‍රීට් එක හයිනොට ඒ බැඳීම අර ගල් වල තරම් ශක්තිමත් නැහැ. ඉතින් දැන් ඔයාලට තේරෙන්නේ නැති අපි කවුරුත් කොන්ක්‍රීට් එකක් දානකොට හිතන්නේ නැති කාරණාවක් තමයි මේ ගල් සහ වැලි වල ක්වොලිටිය. හැබැයි අපි කොන්ක්‍රීට් එකේ ක්වොලිටිය ගැන හිතනවා. එතකොට අපි කරන්නේ ඒ තියෙන ගල් සහ වැලි අර අදාළ අනුපාතවල වලට දැම්මහම කොන්ක්‍රීට් එක නියම ප්‍රමිතියට පෙනුමට එන්නේ නැති හින්දා අපි ගල් අඩු කරනවා, වැලි වැඩි කරනවා, ඔය වගේ දේවල් කරලා කොන්ක්‍රීට් එකේ පෙනුම ප්‍රමිතියට හදා ගන්නවා. නමුත් ඇත්තටම මේකේ වෙන්නේ කොන්ක්‍රීට් එකේ ප්‍රමිතිය සම්පූර්ණයෙන්ම බාල වෙන එක. ඔයාලා ගයක් හදනකොට ඔයාලා හැම කරන්න එපා. හොඳ මෝලකින් ගල් වල කැපෙන සුරු එජ් තියෙන කොන්ක්‍රීට් ගල් අලුත් ඒවා ගෙනත් තියාගන්න මඩ කලවම් වෙච්ච නැති
වැලිත් ඒ වගේ මධ්‍යස්ථ වැලිය එකක් හීනිත් නැති ගොරෝසුත් නැති මධ්‍යස්ථ වැලිය එකක් ගෙනල්ලා මිලිමීටර 4.8ක දලකින් ඕන එහෙමත් නැත්නම් අඩුම තරමේ අඟල් කාලේ කොටු දලකින් හරි හල්ලා ස්ටොක් කරලා වහලා තියාගන්න. එතකොට ඒවයි අපද්‍රව්‍ය සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට නියමිත අනුපාත වලට කොන්ක්‍රීට් එක දාලා අනනකොට ඉංජිනේරු තාක්ෂණයට අනුව නියම කොන්ක්‍රීට් එකක් එනවා. එතකොට ඒකට ගල් වැඩියෙන් දාන්න ඕනෙත් නැහැ, වැලි වැඩියෙන් දාන්න ඕනෙත් නැහැ. නියම ප්‍රමිතියට එනවා. එතකොට බාසුන්නහට ඒක අඩු වැඩි කරන්න දෙයක්වත් නැහැ. කොන්ක්‍රීට් එකේ ප්‍රමිතිය හොඳටම හොඳයි. ඔයාලගේ වැඩෙත් කොල්ඩියම වෙනවා. එහෙනම් මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. සමහරවිට මේ වීඩියෝ link එකෙන් ගිහිලා subscribe කරන්න හැදුවට ඒක ටිකක් අමාරුයි. ඒක නිසා මම පහළ description එකේ දාලා තියෙනවා channel එකට කෙලින්ම යන්න පුළුවන් link එක. එතනින් ඇවිත් channel එක subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේ ස්ලැබ් ගැන කරන හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.